හරි, අපි කෙලින්ම කාරණයට බහිමු. අද අපි මේ විග්‍රහයෙන් කතා කරන්න යන්නේ අපේ කැම මේසෙට එන ආහාරවල තිරේ පිටුපස්සේ තියෙන දැවැන්ත, හැබැයි ගොඩක් දෙනෙක් නොදන්න ලෝකයක් ගැනයි. ඒ තමයි නවීන කෘෂිකාර්මික තාක්ෂණය සහ කුකුළු පාලන කර්මාන්තයේ දැවැන්ත මෙහෙයුම් ජාලය. ඇත්තටම කිව්වොත් මේක අපි සාමාන්‍යයෙන් දකින සරල ගොවිතැනකට වඩා ගොඩක් සංකීර්ණ ක්‍රියාවලියක්. අද අපි ප්‍රධාන කාරණා පහක් යටතේ මේ ගැන හොයා බලනවා. මුලින්ම කුකුළු නිෂ්පාදනයේ තියෙන අභියෝග. දෙවෙනිව ඇන්ටිටියුෂන් ඩිජිටල් මොලය ගැන, ඊළඟට සපයුම් ජාලය සම්බන්ධ කිරීම, හතරවෙනියට බාහිර ගොවින්න සවිබල ගන්වන විදිහ, සහ අවසාන වශයෙන් මේ ඔක්කොම මූල්‍යමය ප්‍රතිලාභ බවට පත්වෙන්නේ කොහොමද කියන එක. මුලින්ම අපි බලමු පළවෙනි කාරණය. ඒ තමයි කුකුළු නිෂ්පාදනයේ අභියෝග. අපි පොඩ්ඩක් හිතලා බලමු නවීන කුකුළු පාලන අධිරාජ්‍යයක් සාර්ථකව පවත්වාගෙන යන්න ඇත්තටම මොනවද ඕනේ කරන්නේ? අපේ පිඟානේ තියෙන කෑමක පිටිපස්සේ හැංගිලා තියෙන මේ දැවැන්ත සැපයුම් ජාලය මෙහෙයුම් කොච්චර සංකීර්ණ වෙන්න පුළුවන්ද කියලා. මේක නිකන් අනුමාන කිරීම මත කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේ නවීන කුකුළු ගොවිපලේ දැවන්ත පරිමාණය දිහා පොඩ්ඩක් බලන්න. සත්තු ලක්ෂ ගණනක්, දවසකට කෑම සහ වතුර ටන් ගණනක්, ඒ වගේම පරිසර සාධක පාලනය කිරීම. ඉතින් මේවා හුදු අනුමාන කිරීම වලින් හරි පැරණි ක්‍රමවේද වලින් හරි කළමනාකරණය කරන යන එක සම්පූර්ණයෙන්ම අසාර්ථකයි කියලා මේකෙන් අපිට තේරෙනවා. කර්මාන්තයේ ප්‍රධාන අභියෝග දිහා බැලුවොත් මෙහියුම් පිරිවැය සහ මේ දැබන්ත පරිමාණය අතර තියෙන නිරන්තර ගැටුම අපිට පැහැදිලි වෙනවා. දැන් කර්මාන්තයේ තරඟකාරීත්වය ඉතාම වේගෙන් ඉහළ යනවා. වෙළඳපොලේ ඉල්ලුමත් නිතරම වෙනස් වෙනවා. ඉතින් පාරිභෝගිකයන්ගේ හැසිරීම කලින් මඳුරගෙන ඒකට හරියන්න නිෂ්පාදන ධාරිතාව වෙනස් කරලා පිරිවැය හොම කරගන්න එක ඕනෑම සමාගමක පැවැත්මට අත්‍යවශ්‍ය කාරණයක් වෙලා ඉවරයි. එහෙනම් අපි යමු අපේ දෙවෙනි මාතෘකාවට. ඒ තමයි ඉන්ටියුෂන් ඩිජිටල් මොලය. මේ මහා සංකීර්ණ අවුල් ජාලය ක්‍රමවත් කරන්න අපූර්ව තාක්ෂණික විසඳුමක් තියෙනවා. ඒ තමයි බයිලේට ආයතන නිර්මාණය කරපු ඉන්ටියුෂන් පෝල්ට්‍රි ERP පද්ධතිය. ගොවිපලේ සැපුම් ජාලයේ කෑලිවලට වෙන්වුණු හැම කොටසක්ම එකට සම්බන්ධ කරන ප්‍රධාන ස්නායු පද්ධතියක් විදිහට අපිට මේක හඳුන්වන්න පුළුවන්. මෙතනදී තේරුම් ගන්න ඕනේ වැදගත්ම කාරණේ තමයි මේක නිකන් දත්ත සටහන් කරන මෘදුකාංගයක් විතරක් නෙවෙයි. මේක හරියට ඩිජිටල් මොලයක් වගේ වැඩ කරලා පරණ අනුමාන කිරීම සම්පූර්ණයෙන්ම අයින් කරලා දානවා. තත්ත්වකාලීන දත්ත, ඒ කියන්නේ ඒ මොහොතේම ලැබෙන දත්ත විශ්ලේෂණය කරලා තීරණ ගන්න මේක ඉඩසලසනවා. පිරිවැය පාලනය, අපද්‍රව්‍ය කළමනාකරණය වගේ දේවල් මේ හරහා ඊටම ලීසින් කරන්න පුළුවන්. හරි. දැන් අපි යමු අපේ තුන්වෙනි කාරණේට. සැපයුම් ජාලය සම්බන්ධ කිරීම. ජීව චක්‍රයක් මුලින් ඉඳලම කළමනාකරණය වෙන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මේක හරියට ගොවිපලේ ඉඳන් කෑම මේසේ දක්වා යන සම්පූර්ණ ජීව චක්‍රයම කවර් කරනවා වගේ වැඩක්. මව් ගොවිපලේ අභිජනනයේ ඉඳලා පැටව බිහි කිරීම, එයාට ඕනි කරන කෑම හදන එක සහ අන්තිමට මස් හෝ බිත්තර විදිහට පැකට් කරන එක දක්වා තියෙන සියුම් පියවර 100 ගණනක් මේ ERP පද්ධතිය හරහා නිරන්තරයෙන්ම අධීක්ෂණය වෙනවා. ඒක පොඩි පියවරක්වත් මේ ඩිජිටල් ඇසෙන් ගැලවෙන්නේ නැහැ. මේකෙන් හරිම අපූර්ව දෙයක් පැහැදිලි වෙනවා. ඒ තමයි මේ ලුහු බැඳීමේ හැකියාව. එහෙමත් නැත්නම් ට්‍රේසබිලිටි එක. බිත්තරෙන් එළියට එන පොඩි පැටවාගේ එන්නලා සුපිරි වෙළඳ සැලක රාක්කයක් උඩ තියෙන ඇසුරුම් කරපු බාන්දියක් දක්වාම ගුණාත්මක භාවය පාලනය කරන්න මේ සිස්ටම් එක උදව් වෙනවා. මෙච්චර වෙනස් භෞතික තත්වයන් දෙකක් වුණත් 100%ක නිර්වද්‍යතාවයකින් තොරතුරු ගන්න එක තමයි මෙහි තියෙන සුවිශේෂීම දේ. හතරවෙනි කාරණය බාහිර ගොවීන්ව සවිබල ගැන්වීම. දැන් අපි කතා කරන්නේ සැපයුම් ජාලයේ තියෙන වැදගත්ම මානුෂීය සාධකය ගැනයි. සාම්ප්‍රදායික ක්‍රමවේදයේදී මේ බාහිර ගොවින්ව කළමනාකරණය කළේ ගොඩක් වෙලාවට අතින් ලියපි ලේඛන හරහායි. ඒකින් ලොකු නාස්තියක් වගේම ගැළපීම් දෝෂය ඇති වුණා. හැබැයි ඉන්ටියුෂන් පද්ධතියත් එක්ක හැම ගොවියෙකුගේම ලියාපදිංචි ධාරිතාව හරියටම අඳුරගෙන ඒකට හරියන නිශ්චිතම පැටවු ගාන, කෑම සහ බෙහෙත් ස්වයංක්‍රීයවම නිකුත් කරනවා. මේක හරිම කාර්යක්ෂම අවදානම අඩු ක්‍රමයක්. මේ බාහිර ගොවිපළවල් කළමනාකරණය කරන චක්‍රය ඊටාම විධිමත්ව පවත්වාගෙන යන්නේ මේකෙන් ලොකු පහසුකමක් ලැබෙනවා. ද්‍රව්‍ය නිකුත් කරන තැන ඉඳලා ශේස්ත්‍ර නිලධාරීන්ගේ නිරීක්ෂණ සටහන් කිරීම සහ හරියටම වෙලාවට අස්වැන්න එකතු කරන එක දක්වා හැම පියවරක්ම මේ මෘදුකාංගයේ අධීක්ෂණය යටතේ තමයි වෙන්නේ. මේක තවදුරටත් ගොඩනගන්නේ කොහොමද කියලා අපි බලමු. ක්ෂේත්‍රීය නිලධාරීන්ට පුළුවන් තමන්ගේ ජංගම දුරකථනයෙන් කෙලින්ම සිස්ටම් එකට සම්බන්ධ වෙන්න. එයාලා ගොලිපලේ ඉඳන්ම මේ මොහොතේම, ඒ කියන්නේ තත්ත්වකාලීනව දත්ත ඇතුළත් කරනවා. මේක වෙළඳපොලේ මිල රටාවල් සහ අස්වැන්නේ ගුණාත්මක භාවය විශ්ලේෂණය කරන්න මූලස්ථානයට ලොකු වාසියක් වෙනවා. පස්වෙනි සහ අපි අවසාන අදියර මූල්‍යමය ප්‍රතිලාභ පරිවර්තනය කිරීම. මේ හැම ක්‍රියාවලියක්ම අවසානයේදී සමාගමේ මූල්‍යමය ලාභය දක්වා පරිවර්තනය වෙන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මෙතන තියෙන වඩාත්ම සිත් ගන්නා කරුණ තමයි
මේ කෘෂිකර්මාන්තයට භාණ්ඩ ප්‍රවාහනය එහෙමත් නැත්නම් ලොජිස්ටික්ස් කොච්චර තීරණාත්මකද කියන එක. සජීවී සත්තුයි කැමයි ප්‍රවාහනය කරනවා කියන්නේ ලේසි වැඩක් නෙදෙයි. මේවා නිවැරදි වෙලාවට නිවැරදි උෂ්ණත්වයන් යටතේ ජවන්න ඕනේ. ඒකට හරියන අපූර්ව ඒකාබද්ධ රථවාහන කළමනාකරණ පද්ධතියක්, ඒ කියන්නේ ෆ්ලීට් මැනේජ්මන්ට් එකක් මේ කටලේ තියෙනවා. මේ රථවාහන කළමනාකරණය දිහා බැලුවොත් ඔබට පේනවා ඇති පැටව යවන එකේ ඉඳලා කුකුලන් එකතු කරලා සැකසූ භාණ්ඩ බෙදාහරණ එක දක්වා හැම අධියරකදීම හරියටම ගමන් මාර්ගය හදන්නේ සහ බරසටහන් කරන්නේ මේ ERP පද්ධතියෙන්මයි. මේකෙන් අපිට පැහැදිලි වෙනවා ප්‍රවාහනයේ සහ සපියුම් ජාලය කළමනාකරණය කරන එක ගොවිතැන තරමටම වැදගත් කියලා. ඉතින් මේ එකතු වෙන තත්ත්වකාලීන දත්ත ඔක්කොම අවසානයේ ගලාගෙන ඉන්නේ බිස්නස් ඉන්ටෙලිජන්ස් එමත් නැත්නම් BI උපකරණ පුවරුවකට. මේකෙන් සමාගමේ ඉහළ කළමනාකාරීත්වයට පුරුවන් කර්මාන්තයට ආවේනික උදර්ශක, ඒ කියන්නේ KPIs පරීක්ෂා කරලා වියදම් හරියටම පාලනය කරන්න. නාස්තිය මුළුමනින්ම නැති කරලා ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුව මුල්‍ය කළමනාකරණය කරනකොට සමාගමේ ආදායම සම්පූර්ණයෙන්ම වෙනස් මානයකට හැරෙනවා. බීලෙතා ආයතනයේ තියෙන මේ ප්‍රබල කතාව අහන්න. නවීනතම ERP පද්ධතියක් සමගින් ඉදිරියට යන අවසන් සමාගම බවට පත් නොවන්න. මේකෙන් හරිම පැහැදිලි පණිවිඩයක් දෙනවා. අද කාලේ කෘෂිකාර්මික කර්මාන්තය ඇතුලේ තරඟකාරීව ඉන්න නම් පරණ පුරුදුවල මෙල්ලිලා ඉන්නේ නැතුව මේ වගේ අත්‍යවශ්‍ය තාක්ෂණයන් වැළඳ ගන්නම වෙනවා. අවසාන වශයෙන් හිතලා බලන්න ගොවිපලක වෙන මේ ඩිජිටල් පරිවර්තනය අපේ එදිනෙදා ජීවිතයට කොච්චර සමීපද කියලා. අපි හැමදාම කන කෑම එකේ සුරක්ෂිතතාවය වගේම ඊට මිල තීරණය වෙන්නේ මේ වගේ කාර්යක්ෂම මෙහෙයුම් නිසාමයි. කෘෂිකර්මාන්තයේ අනාගතය රැඳිලා තියෙන්නේ මේ වගේ නිවැරදි තාක්ෂණය සහ දත්ත කළමනාකරණය මත කියන එක අද අපිට හොඳටම පැහැදිලි වුණා. ඉතින් මේ තාක්ෂණික විප්ලවය අපේ කෑම මේසේ වෙනස් කරන හැටි ගැන අද අපි කරපු මේ විග්‍රහය ඔබට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා නම් හිතනවා. අද තපත් එකතු වෙලා හිටියට බොහොම ස්තුතියි.